Creative Activities for Kids by Ayushi YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට පෙන්වන්න හදන්නේ colors එක අපිට කරන්න පුළුවන් පොඩි activity එකක්. ඒක පොඩක් වෙනස් දෙයක්. පොඩි බබාලා හරි කැමති එකිනෙකට වෙනස් දේවල් වලට අපිට මේකට අවශ්‍ය වෙනවා මේ වගේ ප්ලේට් එකක්. මම මේකට ෆුඩ් කලරින් පාවිච්චි කරනවා. ඒ වගේම මට මේකට තව අවශ්‍ය වෙනවා ඩිෂ් වොෂින් ලික්විඩ්. ඕනම ගෙදරක තියෙනවා. බොහොම සුළු ප්‍රමාණයක් තමයි ඕන වෙන්නේ. ඒ වගේම ෆ්‍රෙෂ් මිල්ක්. ඔයාලට ෆ්‍රෙෂ් මිල්ක් නැත්නම් ගෙදර තියෙන මිල්ක් පවුඩර් එක උනත් මේ විදිහට හදාගෙන මේ ඇක්ටිවිටි එකට ගන්න පුළුවන්. ඊට අමතරව අපිට තව ඕන වෙනවා cotton buds. බලමු කොහොමද කරන්න කියලා. මේක පොඩි මැජික් එකක්. බබල් හරිම ආසයි කරන්න. බලමු. මම මේක දාන්න. පුතා කැමති පාට මොකද්ද? මම බ්ලූ දෙන්න. බ්ලූ දාමු ඉස්සෙල්ලා. බ්ලූ දාලා ඉවරලා අමුදුර කොළ දාන්න. හරි හරි. ඉස්සෙල්ලා පුතා බ්ලූ පුතා දාන්නකෝ. එක ඩ්‍රොප් එකක් දාන්න. 1 ඇති. හරි. very good. හරි අපි මේක තියමු. හරි. ඔහොම ඉන්න. අපි මේ cotton bud එක මේ විදිහට මේ ලික්විඩ් වල මොම සුළු ප්‍රමාණයක් ගොඩක් අවශ්‍ය වෙන්නේ මේ වගේ පොඩ්ඩක් මෙහෙම ටච් කරලා ගන්න. හරි. පුතා දැන් මේක උඩින් තියන්න. තිය. ඕකෝ. අම්මත් කරන්න. ඔයාලට පේනවා ඇති මේක පාට උඩින් තිබ්බහම ඒ පාට හැමතැනම ස්ප්‍රෙඩ් වෙනවා. ඒක ආර්ට් එකක් වගේ. මම දැන් හදන්නේ ice painting. මම මේ වීඩියෝ එකකින් පස්සේ ඔයාලට කියන්නම් මේක කොහොමද හදාගන්නේ කියලා. බලමු අපේ දුව කොහොමද මේක කරන්න කියලා. ready? කරමු. මම දෝගන්න. පුතා කරන්න. ice painting හදාගන්න අපිට ඕන වෙනවා මේ වගේ ice cube tray එකක්, වතුර,
popsicle sticks ඒ වගේම food coloring බලමු කොහොමද කරන්න කියලා අපි පුතා දාන්න වතුරේ හෙමින් දාන්න අම්මා දුරට උඩ දාන්න. හරි හෙමින්